අනේ වෙද මහත්තයා, මේ බලන්නකෝ කොණ්ඩේ ඔක්කොම සුදු වෙනවා. අනේ මොනවා හරි බෙහෙතක් තියෙනවා නම් දෙන්නකෝ. තියෙනවා. කොණ්ඩේ සුදු වෙනවට හොඳ තෙලක් තියෙනවා. හින්නියෝ කෝකටත් අල්ලගෙන එන්. මේක තමයි ඒ තෙල. මුඩිය ගලව ගන්නවා පාවිච්චි කරන උපදේශ ගන්නවා. මෙහෙම කරලා අල්ලට ඩිංගිත්තක් මේ වැඩි වුණා. මේ ඇඟිල්ල අරගත්ත මෙහෙම මෙහෙම ගෝලාකාරව සහ ත්‍රිකෝණාකාරව මේ අතට බලාගෙන මේ අතට මෙහෙම කරකවනවා. කරකවන ගමන් ක්ෂණික හිත් මුදුන මෙහෙම තේ ගාලා තියන් ගත්තා. තේ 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 බලාගෙන තේ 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 තේ. තෙන් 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 එහෙම කළාට කොණ්ඩේ සුදු වෙන එක නවතිනවද? එහෙනම් මේ එහෙම තේ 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 ගානට කොණ්ඩේ සුදු වෙන එක නවත්තන්න බෑ. අනික මේ තෙල එහෙම එකකුත් නෙමෙයි. මේක හින්නිය සාලෙන් ගියාම වෙන ලෙඩෙකුට දෙන්නේ.